මල් වගේ. හැබැයි හැම මලකම පෙති පහක් නැහැ. ඔව්, එයා ටිකක් වෙනස් තරුවෙක්. හැබැයි වෙනසක් නැතුව ලස්සන කූඩුවක් හදන්නයි එයාගේ මේ උත්සාහය. ඒත් පේන්නේ නම් වැඩේ ටිකක් අමාරුයි වගේ. පොඩකින් නෑ. දැන් නම් එයාට හිතේ තිබුණු විදියටම ලස්සන කූඩුවක් හදන්න පුළුවන් වෙයි වගේ. දැක්කා නේද? එකම එක පුංචි සිතුවිල්ලකට පුළුවන් මහා ලොකු වෙනසක් කරන්න. මේ පුංචි හදවත් වලට පුළුවන් නම් සැමටම එකසේ සලකන්න. එයි අපිට බැරි. ඔබට මට වගේම ඔවුන්ටත් ලස්සන හීන තියෙනවා. ඒ වෙනුවෙන් ඔබත් ඔබේ යුතුයකම ඉටු කරන්න. මේ පින්බර සිතුවිල්ල හැමදාටම හිතේ තියාගන්න. සැමට එකසේ සලකමු. සැමට